kiniti satsiyat yaha patum manamana premayen satchayaniya situ patula pirimadina daya amar setten ponai හිතේ ප්‍රශ්න කරදර බොහොමයක් තියෙනවා. අපේ ජීවිතය බද්ධ වෙන අපේ අවස්ථා අපේ ජීවිත විවිධ අවස්ථාවන් මේ හඬත් එක්ක බද්ධ වෙලා ඒව අපේ ආදරණීය ගී බවට පත් වෙනවා. ඒ ආදරණීය ගී ගයපු කිසි කෙනෙක් රූපවාහිනී මාධ්‍ය විශේෂයෙන් ITN එක ගෙන ගහන් කවුරුවක්වත් මේ රූපෙන් දැන හඳුනාගෙන තිබුණේ නැහැ. හඬෙන්ම තමයි දැන හඳුනාගෙන තිබුණේ. එතකොට අන්න එවිනි ශිල්පීන් ගොන්නක් රූපකායෙන් ජනගත කිරීමේ ගෞරවය තියෙන්නේ ස්වාධින් රූපවාහිනී සේවයට. पटंगत्ताम असू दशके मुल्वकवा मधुरासांग पटंगन ईट पास मीएसी विजुर पटंगेम वेडसरा कतुलेम अन्ट स्वर्णमे युगे कलाकोटिक मेन्न एलिबहिंड पटंगण
स्वाधीन रूपाणी हर इतकोट तेमिस गुरुगे महात्मा प्रधानत्वेन सह पीएल सोमपाल महात्मा तर पीएल सोमपाल महात्मा आराधने मे हम शिल्पी मे मेदरियट मे मेदरियन मे कदम तेमिस गुरुगे मेदरी इतकोट अन्े शिल्पी को इकतुगल वेड कर मुखेल स्वाधीन रूपाणी अपे सीलुदना कथा बाहर विशेष अपे वेलफेयर के सुपसाधक संगम मौलिक विनकोट मे अच्छू को मेक तीन हेमपिन एक संस्कृति डिपार्टमेंट सत् एय नडत्कर्ण हेत्वशक कलाकर्वान् सीलुदनाम तमंग युतक मकटी रटे आंडे मे राज्य युतक मकटी अन्न प्रसंग ऑर्गनाइज सुभावित गीवियम ज्ञान राज्य संगीत अन्या मे अच्छुन अभी अभी अच्छुता एक मे करवतते आदरणीय मतकेट सिहिपात करट हम सोदाय दिन कपिटेन ऐ थिंक अभी राज्य संगीत खंड वेनुवेन ओं तम अद मे कटियुत वगेम प्रधानतम अपे मे गोल्डन हिट्स लाइव इन कॉन्सर्ट प्रसंगे संगीत भूम म्यूरवट सपे अन्न सोदा मेगिन्े वो थिंक भूम दूनुटिकम तिन्े हुरपुर कमकियाम प्रवीण ओण तर मेवन वेडसट हल वगेम उब दीन आदरणीय कलाकार संगीत अध्यक्ष सह उब दिन सैक्सफोन वादन वगेम कीबोर्ड वादने अभी भोम सुंदर अभी प्रियांत निशांक अभी आयुन प्रियांत आयुन एवगेम अद अभी तेकिन तबला वादन संपत् श्री चमींद एवगेम अभी तेकिन गिटार वादन मुदित शेट्टी नायक एवगेम वायलिन वादन शामिक मनोज अद अभी संगीत सभ्यान सूदन मिंगिन सुरे अभी दंग मे ज्येष्ठ कलाकार कथा करन्न खलिंग मठ हितुन पुडी आदर बर गीत किम पटांग मुखियला कथा बह कर अभी मुलिम अभी दयारत्न गीते किम पटंगम नहीं अभी ज्येष्ठ कलाकार बिट्टे सीता तेरे कराई तितुल गुलवे सिटी नेगुनु सने कियनु बेरी मगे सीत वेदना ओ बिट्टे सीता आदरे कराई तितुल गुलवे सिटी नेगुनु सने कियनु बेरी मगे सित वेदना उबट सित आदरे राही
සුසුමන් දවාගෙනා මගේ විදිතේ සිනහන මෙතේ විඩාපත් වේද ජීවිතේ ඔබේ ඇසුරේ ඔබේ සෙවණේ නවාතැන් වේද මා වෙතේ ඔබට සිත නැගුණු සෙනෙහි කියනු පෙරෙහි මගේ සිත වේදනාවි ඔබට සිත ආදරේ ඉඳන් බලාගෙන ඉන්න කට්ටියගේ අතීත මතකයන් අතීත ආදරයන් පිළිබඳ මතකයන් ඉතින් ඕනෑ තරම් නැවතත් සිහිපත් වෙනවා ඇති. ඒක තමයි ගීත තවමත් හදවතේ රැඳිලා තියෙන Golden Hits කියන්නේ අන්න ඒකයි. අපි Golden Hits live in concert එක පිළිබඳ කතා කරන්නේ ජූනි 10 වෙනිදා මේ හෙට අනිද්දා මේ සෙනසුරාදා හවස 6ට හොරණ ශ්‍රී පාලි විද්‍යාලයේ ශ්‍රවණාගාරයේදී පැවැත්වෙන්නේ. ඔබට ටිකට් පතක් ලබා ගන්න අවස්ථාව තියෙනවා. දින දොරටුවෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ අංකයට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. 0729යි 11:54 අපිට මේ ධර්ම පෙර ආදරණීය කලාකරු අපේ ජේෂ්ඨ කලාකරුවා කියන්නේ ඒ කාලේ වගේම අපිත් ආදරය කරනවා තවමත් මේ ගීතවලට මම අර කලින් කිව්වා වගේම ඒකම තමයි මේවා Golden Hits බවට පත් වෙලා තින් තවත් කාලාන්තරයක් යනකම් ওই ගීත අපි අතර තියෙනවා අපේ හදවතේ තියෙනවා ඒ ආදරය තවමත් ඉතින් ප්‍රේක්ෂකයන්ගෙන් ලැබෙනවා ඇති ඇත්තටම මේ වැඩසටහන පිළිබඳව මම ඉස්සලම් පොඩ්ඩක් කතා කරන්න ඕනේ सांस्कृतिक दिपार्थमेन्दुट मगे आचार्य स्तूति पुदकर्ण अभी अमतक कर दमातिबुन युगे अमतकर दमाख्याण मिनसुंट अमतक वेला निमेये गीत नमूत ओन विशेष कार्यभार्यकला ए मे गोल्डन हिट्स कैतुले इन फिरसदीम विशाल फिरसिन्न मुखद ओंट सुविशेषी अवस्था वुन रट वटेम යන්න ගෙන යන්න සංස්කෘතික දෙපාර්තමේන්තුවෙන් අපේ සියලු නිවේදන කටයුතු කරන අපේ ඉන්ද්‍රසිරි සුරවීර මල්ලී ඇතරම ඒකෙන් තමයි මිනිස්සු දැනගන්නේ මෙන්න මේ මිනිස්සයා තමයි අර ඔබ කිව්වා වගේ ඉස්සර වින්තූරේ තිබුණේ නැහැ ඉස්සර හඬ විතරයි තිබුණේ ඒ රටේ ජනතාව අතරට විවිධ වූ ප්‍රදේශ වලට අපි දැනටම මම හිතන්නේ 25ක 30කට ගියා ඒ ප්‍රදේශ වල ගියාම තමයි අපිට තේරෙන්නේ මොන තරම් පිරිසක් අපිට ආදරේද ඇයි ඒ අර ඔබ කිව්වා ඒ ගීත වල තියෙන वटिनाकाम ये वचनोल तीन वटिनाकाम ये तीन ताल ये ट्यून्स इवट तीन आदरे इव तम सदाकाल मिसुंगे हदवते एंदिल तीन इति अन्ने सांस्कृतिक डिपार्टमेंट कर मेहवर मांगित आगे नवा मुकद अभी रट वटे मगिल ये रसिक दैनगत्ता मिन्न मेयान मे गीते कियानि मे गायिकावनि मेघ कियानि मे गायकयानि मेघ कियानि कियने क एक अपे अस्ते दकिंड अवस्थाव लाभ दुन सांस्कृतिक दिपात मेन्तु रट वटे मे प्रदर्शन मे फिरसे गेनिल्ला विशेष संजय महत्ते अमतक करांडे अहूतम मेके संपूर्णम काटियुतु बाहर करांडे मेक होंद अवस्थावक पलवेनि वतावट अपे सुरवीर मल्ली अपे मे वेडसटहन दिरियट गेनियंड वितरक मे मे लबा देन प्रचारात्मक වැඩ පිළිවෙලේ ඉතාලම ඉහළම තලයේ තමයි අද. මේ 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 කාරණාව මේ ස්වාධින් රූපවාහිනිය මෙතනින් අතහරින වැඩක් නෙමෙයි. නෙමෙයි. ඈ ඔව්. දැන් අපි ඇත්තටම සුබසාධක සංගමය කටයුතු කරලා තියෙනවා. ඔබේ මේ මේ 70 දශකයේ මේ ශිල්පීන් එක්ක මේ Golden Hits ප්‍රසංගය තවදුරටත් අරගෙන යනවා. පළවෙනි ප්‍රසංගයේ කොළඹ. පළවෙනි ප්‍රසංගය තමයි මේ හොරණ පැවැත්වෙන්නේ. එතකොට ඊට පස්සේ තවදුරටත් මේක ව්‍යාප්ත කරන්න බලන්න. මම හිතනවා ඇත්තටම ඔබ ආයතන දෙන මේ සහයෝගය. මොකද අපේ රාජ්‍යයට සම්බන්ධ ආයතන දෙකක් වශයෙන් එකක් පළවෙනි එක අර ඔබ කිව්වාගේ ලංකාවේ ප්‍රථම රූපවාහිනී සේවය ඔබ කිව්වාගේ PLA සෝම්පාලයන් අපිට අමතක කරන්න බෑ ඔහු තමයි අපිට මදුරස් සංගම විතරක් මේ නෝක විවිධ වැඩසටහන් අපිට දුන්නා ඒක නිසා මගේ හදවතින්ම මගේ මුල තියෙන මෙතන රූප මේ පැත්තෙන් ගත්තාම අපේ පින්තූර දකුණ පැත්තෙන් ගත්තාම සංගීතයත් එක්ක එතෙන්ට මගේ ආචාර්ය පුදගනවා මේ දෙන සහයෝගයේ එදා වගේම මම හිතනවා ඒ PLA සෝම්පාලයන් ගෙනාපු අධීරේ දෙවෙනි කොටස කියලා මේ. ඌ එදා ඒ වගේ ආදරය කළා මధుර සාංග එකක්. අද ඔබලා විසින් මේ දෙන සහයෝගයේ මේ රටේ අපේ මිනිසුන් කෝටි සංඛ්‍යාත ජනතාවක් රසවත් කරපු මේ අති උදාර කලාකරුවෝ පිරිසට මේ දෙන සහයෝගය
මහා පිනක් කියලා මම විශ්වාස කරන්නේ. මොකද උන්ට වෙන විකල්පයක් නැහැ. මොකද අද විශාල මාධ්‍ය සංඛ්‍යාවක් එහෙම නැත්නම් YouTube එක එහෙම නැත්නම් ප්‍රයිවට් එවුවා තියෙනවා ගොඩක්. එවුව ඇතරේ හුඟක් අයට ඇත්තටම අපේ ශේෂ්ත්‍රයේ අයට හුඟක් මෙවලම් අතපත ගෑමේ හැකියාව හෝ දැනුම් සම්භාරය සමහර කෙනෙකුට නැහැ. ඒක නිසා මම හිතනවා මාධ්‍ය ඉතා අවශ්‍යයි අපේ මේ පැරණි ගායක ගායිකාන් පිරිසට තවමත් මේ රැඳී ඉන්නට. ඒ මොකද තාමත් මේ මිනිස්සු සමාජයෙන් ගත්තොත් එහෙම මේ මොනවද ඇහෙන්නේ කියන එක තමයි අද අපිට ඇහෙන්නේ. ඇත්ත කතාව ඒකයි. නමුත් එහෙනම් ඇයි මේ මෙගා ප්‍රසංග වල පවා අපේ ගීත ටික ගෙනල්ලා ගායනා කරවන්නේ? එහෙනම් එතන තමයි රස තියෙන්නේ. ඉතින් ඒක නිසාම දිගට අපි පසු කතා කරමු. මගේ අවස්ථාව දීක වැඩි. හොඳටම මම ආචාර කරනවා ITN එකටම. මොකද මේ ප්‍රසංග මාලාවට ඔබගේ ආයතනයටත් යහපතක්ම වේවා. විශේෂයෙන්ම මේ අපේ ඒ සුභාවිත ගීතයට දෙන්නා වූ මේ ප්‍රචාරාත්මක වැඩපිළිවෙලේ අති උදාරතන මේ අද දවස ඒ වගේම 10 වෙනිදා. අද ඒක නිසා මම සියලු දෙනාට ඇත්තරම ඇරියුම් කරන බොහොම ආදරෙන් ඒ අවට ඉන්නා වුණ මේ පිටබලත් තුලයිත් මේකට එන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්. මම හිතන්නේ දැනුත් අපිට දැනගන්න ලැබෙන ආකාරයේ ටිකට්පත් බොහොම හොඳින් අලෙවිවමින් තිබෙන්නේ. ඉතින් ඒ අතර ඔබේ ආසනයත් වෙන් කරගන්න කියන පණිවිඩය අපිට උඩ නිරන්තරයෙන් මතක් කරනවා. මොකද ඒ සැඳෑව ආදරබර සැඳෑවක් බවට පත්වේවි අනිවාර්යයෙන්ම කියන කාර්යයෙන් කියන ඔබේ හදවතේ ඔබේ මුවගේ සිනා මල් පිපේවි හදවතේ ලැඟුම් ගනීවි නැවතත් ආදරය කියලා අපි හිතනවා. ලලිත් පොන්නම්පෙර මාදරණිය අපේ කලාකරුවා කියනවා ඒ කාලේ වගේම අදටත් මිනිසුන්ට ඔබේ ගීත අහද්දී හදේ තිබුණු ආදරය මතකයේ නැවත නැවතත් සිහිපත් කරන අතීතයට අරගෙන යනවා. මම හිතන්නේ බොහෝ දෙනෙක් ප්‍රේක්ෂකයෝ හම්බලාගෙන කියලත් ඇති. අනේ ලලිත් අය ඔයාගේ ගීත මට එදා අතීතේ මතක් කරනවා කියලා. කියන්නක අදහස. ඇත්තටම ඉතින් අපි දැන් රස මං හිතන්නේ අවුරුදු මං ගීත ගායනා කරන්න පටන් ගන්න අවුරුදු 40ක් සම්පූර්ණයි. මම ගීත පළවෙනි ගීතේ ගත්තා අවුරුදු 40. ඔව් එතකොට මේ එතන මුග පොඩි කාලේ ගීත ගායනා කරේ. එතර වයසක් නැහැ තමයි වයස අවුනා දැන් මෙහෙම කිව්වහම අවුරුදු පොඩි මේ ඉතින් මෙහෙම ගත්තාම මට ඇත්තට මේ දයාරත්න පෙර කිව්වා වගේ ම මෙතනට මාව මුලින්ම ආරාධනා කළ ගීත ගායනා කරන්න ඉඩ දුන්නේ තමුස ප්‍රවීණ සංගීතවේදී PLA සෝම්පාල මහත්මයා. ඉතින් මෙතනට ආවට පස්සේ මම අඳුරගත්ත ගොඩක් ඉන්න මේ අපේ ඉන්ද්‍රසිරි සුරවීර මහත්මයාගේ දක්ෂ නිවේදකවරු වගේ අය ගොඩක් දිනක් ඉන්න අඳුරගත්තා. දැන් මේ කරන කටයුත්ත තියෙනවානේ මේ පැරණි ගායකයින්ව මේකට සම්බන්ධ කරගෙන මේ ගීත ගායනා කරන වැඩේ හින්දා මෙන්න මේ වගේ ගායක ගායකම පිරිසක් මේ ලංකාවේ හිටියා ඉන්නවා කියන එක මිනිස්සු දැනගන්න ලැබුණ නැත්නම් ඒකත් නැහැ. දැන් මේකල්ලෝ අමතක වීගෙන යනවා නැත්නම් අමතක වෙන්නේ පුළුවන් මේ මේකේ ඉන්න පිරිසක් මම හිතන්නේ සුළු 40ක් 30ක් 40ක් වගේ ඉන්නව නේද? දැනට 36ක කණ්ඩායමක් ඉන්නවා. 36ක කණ්ඩායමක් ඉන්නවා. මේකල්ලන්ට මේ දිලා තියෙන බුරු කියන්න ඕනේ හොඳ අවස්ථාවක්. ගායනේ හොඳයි ගායකයෝ තමයි ජනප්‍රිය තමයි. නමුත් මේ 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 කටයුත්ත නොකරනම් දා මේකේ මෙහිම මෙයා කිව්වාගේ මෙහෙම ඉන්නවා කියලා හොයාගන්නත් බැරි වෙනවා. දැන් බලන්න මේ ප්‍රසංගයකට ගියාම කී දෙනෙක් අපි උනත් දකිනවා. දැන් හැම කෙනෙක්ම දකිනවා අම්මරසිරි මෙයා කියන්නේ මේ ගීතේ කියන්නේ ගායනා කරන්නේ මෙයානේ මේ ගීතේ මෙයානේ කියන එක හොඳට දැනගන්න පුළුවන් ප්‍රසංගයක් තමයි මේ සංස්කෘතික දෙපාර්තමේන්තුවේ කරන මේ වැඩසටහන. ඉතින් ඇත්තට ඒකට දැන් ඒකට හරියටම මම හිතනවා මේ මේ සුරවීරත් ඒක ගානට ලස්සනට උල්පොල්ල දෙනවා මේ ගායක වේදිකාවට අරගෙන. ඇත්තටම ලලිත් ඔව් මම ඉතාලම ගරුකරනවා. මම සෑම ප්‍රසංගයකදීම සුරවීර මහතා පිළිබඳව වෙනම පොඩි කතාවක් කරනවා. මොකද අපි මේ ප්‍රකාශකයා කියන එක්කෙනා නිවේදකයා කියන එක්කෙනා අහන එක තමයි සියලු ජනතාව දන්නේ. ඔව් හැබැයි එයා සතු වෙන්න ඕනේ මේක ඇතුළට කිඳා බැහැලා ඒ මිනිසුන්ගේ සිස්සතන් වල තියෙන හැඟීම් ධාරාව ඔවුන්ගේ ලබලා තියෙන පරිචය මේ ගායකයා කොච්චර වටිනවද මේ මිනිස්සුගේ ගීත කොච්චර රසවත්ද ඒ වගේම විශාල ප්‍රමාණයක් යම් යම් ශිල්පීන් එක එක්කෙනා වශයෙන් ගත්තාම මතක තියාගන්න පුළුවන් නිවේදකෙන් බොහෝ දුරට අඩුයි. ඇත්තටම මම හරි ආශාවෙන් තමයි සුරවීර මහත්තයා අපේ නිවේදන කටයුතු කරනකොට අහගෙන ඉන්නේ. හිතාගන්න බැරි ඔය එක එක පුද්ගලයා පිළිබඳව කියන ඔවුන්ගේ පරිචයන් පිළිබඳව ප්‍රකාශ කරන එක පිළිබඳව දැනුත් ඔබට මම ස්තුතියි. මම ඒක තමයි මම සුරවීරට කිව්වේ. දැන් එයා ඒ ප්‍රසංගයේ පවත්නකොට ඒක දැන් හුඟක් වෙලාවට නිකම් එලිමහ නෙමෙයි ගෘහස්ත ප්‍රසංගයක් නේ පවත්කන්නේ. ඒකට හරියන විදිහට
මෙයා කිව්වා මට ආයෙ මතක්ුණේ. ඒකට ගැළපෙන විදිහට තමයි මේ සුරවීර නිවේදන ශිල්පියා එතෙන්දී මේ කතා කරලා මේ ඉන්න ප්‍රේක්ෂකීන්ට අමතන්නේ. හරි. ඒ හැකියාව තියෙනවා. ඉතින් ඒක කියන්න ඕනේ මේ අනිවාර්යයෙන්ම මේ අපේ මේ ලලිත මතක් කරා වගේ මිතින් ස්වාධීන රූපවාහිනියට අපේ මාධ්‍යශාලට ඉන්න සම්පතක්. අනිවාර්යයෙන්ම. අනිවාර්යයෙන්ම. තව දෙයක් කියන්න. අපිට ගීතයක් අහන්නත් තියෙනවා හැබැයි. ගීතේ කියන්න මම ගාන කරන්නම්. දැන් මෙතන විශේෂයෙන් මතක් කරන්න ඕන නමක් තමයි දයාරත්නත් මතක් කළා. සුරවීරත් ඒක පිළිගන්නවා. අපිට ඉන්න සංජය රාජපක්ෂ කියන්නේ අපි සුළු දෙනාව මේකට සම්බන්ධ සම්බන්ධීකරණය කරන සංජය බොහොම හොඳ සුන්දර හිතවතෙක් අපගේ එතුමා තමයි මේ වැඩසටහන මේ වගේ ගෙනියන්න අපිට ගොඩක් දුරට ඉඩකඩ හදලා දීලා තියෙන්නේ. හරි. හොඳයි. එහෙනම් කතා කරපු එකේ මොනවාරි කියන්නේ දොසුරේ. ඒක තමයි අපි මේ මොකද්ද තෝරගන්න ගීත කියලා මම කල්පනා කළේ. ඒක තමයි ඔය ගීත ලැයිස්තුවෙන් කියන්නකෝ. මම මේ වා වා ඔයාගේ ලැයිස්තුවෙන් ඔයා කැමතිද? සංගීත කණ්ඩායම තෝරගත්ත අර අවසන් සඳහන්වා කියන ගීතේ. ඒක කාලි මොකද්ද කියන්නේ? නෑ ඉතින් හා කවන්නේ කි. ඔව් කවන්නේ අපි කියෝ ඕන ගීතයක් ඉතින් හදර දැනෙනවා. ඉස්සර ධනුෂ්ක. ඔව්. අපි ලියුම් ලියන කාලේ ඔය කෙරවල් වල සමරු පොත් වල කෙරවල් වල ඔවත් තිබ්බා. ඔව් ඉස්සර. ඔවා ලිව්වා ඉතින් මේ කට්ටිය ඔක්කොම බලන් දෙන්න ඕනේ. ඔගල තමයි වග කියන්න ඕනේ මේවට. ලියලා එකතු කරගත්ත පවුල් දිනනවා. ඒ පවුල් වල දරුවොත් එක්කම ඇවිල්ලා බලන්න ඕනේ. දරුවොත් සමග දරුවන්ගේ දරුවොත් ඇති. ඔව්. අනිවාර්ය. එතකොට කියන්න පුළුවන් ඔය ගීතේ ඔයාට මතකද එන්නේ ඉදා හොඳ වෙලාවට මතකයි නවති කරගන්න අවස්ථාවක් නැත්නම් ඒක දන්නේ නැහැ ලියුම් ලීප් එක හොඳයි බැලුවාම හොඳයි නේද ඔව් ලියුම් ලීප් එකෙන් මේවා ඉතුරුලා තිනවා ඔය ලියුම් වල තිනවනේ ඉතින් දැන් නම් ඇල් නැතුව ඇති ඔව් අපි ඒ කතාවේ නම් ගීතේ මහමල හරි හරි ඔව් අවස්ථාවක් තියෙනවා 1 2 3 4 अवसन सेंदवाई देदना हमू मिन मतुने अप हमुवन्ने दैवय लंकन अप दे देना सुंदर समन ललो गया बिंदलन सन सेंदे वाई देना हमू मिन मतुने अप हमू बंदे संगवा रिद बन एपा
सन सेंड ඒ කාලේ සුන්දර මතකයන් අපි ඒ කාලේ වීඩියෝ එකක් අරගෙන ඇත්තටම ප්‍රචාරය කරෙත් ඒ හින්දම තමයි මතකයන් අලුත් කරගන්න අවශ්‍ය හින්ද ගෝල්ඩන් හිට්ස් ඔබේ හදවතේ රැඳෙවි. ඇත්තටම සූර්යයි මේ මේක තමයි අර පූර්කේක්ට නිවේදකෙක් ලැබෙන සුන්දරතම අවස්ථාව. මේ වගේ සුන්දර හදවත් එක්ක කතා කරන්න ලැබීම හැමෝගෙම ජීවිතවල සුන්දරත්වයක් ආදරයක් ඇති කරපු පිරිසක් එක්ක කතා කරන්න ලැබීම ඒක වාසනාවක් නේ. ඒක ලේසි වැඩේ උත්තර නෙමෙයි දනුෂ්ක. ඇත්තටම හරි සතුටුයි මම මේ ප්‍රසංගයට සහභාගී වෙන්නම සතුටුයි. මොකද මේ ඔය 70 දශකයේ කලාකරුවන් ඒක රාශී වීමේ කටයුත්ත මම හිතන්නේ දැන් අවුරුදු जपाने अभी हम अलुद मेदरी संकीर्ण एक अतर एफ एम स्टीरियो हटी हम असू दशक मेद इतकोट अरे परण स्टूडियोसोल डी मेदरी अट गल अलुद स्टूडियो अट्ठे अभी रेडियो के अहना एफ एम बैंड इतकम अपे एफ एम मेतुले मुकूद तिब्बेना मे पत्ती मे पत्र के रोल मीटर खरको मीटर
मेलडी सारी रहा है तनु निर्माण इतना तीन के धर्मवर्धन रचना करेंगे लसन गीत यदाटेकून इलांक चरित बंधु विजय अरे कुलगे गीत मेमे तबला दयानंद गुणवर्धन नाट्य कला इट पास रोहन बेदगी मामाई बेन प्रसंगे हर या प्रहसन वेद පුදුමාකාර කතාන්දර ගොඩක් එක්ක යන්නේ. ඒකට අපි සාමාන්‍යයෙන් විනාඩි 20ක්කට වැඩි වෙලාවක් ඒ ෂෝ එකේ වෙන් කරලා තිනවා බන්දුලත් එක්ක මේ කාලය ගත කරන්නේ. එතකොට එයා සමහර වෙලාවට එහෙම ඉස්සරහට යනවා. ඒතර කලාවතී. කලාවතී කියන්නේ ලංකාවේ කවුරුත් කතා කරන්නේ නැති චරිතයක්. හැබැයි එයා තමයි මම හිතන්නේ දමිල ගීත සාහිත්‍යයේ වැඩිම සම්මාන ගත්ත ශිල්පිනිය. උගහක් සම්මාන තියෙනවා ඉන්දියානු සම්මාන සහය ගොඩක් එක්කලා. කලාවතී සිංහලෙන් ගීත ගායනා කරනවා. विशेष परंपरा प्रेम माया दली मेवा पेटलीला गुड़ा अद्दी इतकोट दारण पेर इन ललित अय इन मंगीतन दादागे मैं कीवना की मगे अभी सूर्य पड़ी नवतर खलिंग अभी अतीत मतकया मे स्वाधीन रूपाणी सतु अभी सतु मतकया क्लसन मतकया तिब्बगेम ईलंग अतर एम तुम कवि अभी बेनु मुखदा मे मगे परने वाणी කමන්නේ අපි බලලෙමුකෝ මේ රෝහණ බෝගඩ මහත්මයා අපිට කෝල් එකක් දෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා මේ විෂුවල් දකලා ඒකම අපේ මේ ප්‍රියතත් හරි ආසම බලාගෙන හිටිය අපේ ස්ටයිල් වීස් මහත්මයාගේ මේ සැක්සෆෝන් වාදනයම හරිම සුන්දරයි සංගීත ඛණ්ඩමේ හැම දෙයක්ම අතීතය කියන්නේ ඉතින් කොයිතරම් මිහිරි දෙයක් නේද සූර්යයි ඔතන ඔය ප්‍රසංගීත ඔය සැක්සෆෝන් පාට් වෙනම තියෙනවා එතකොට राज्य संगीत राज्य संगीत म्यूजिक श्रीपाली विद्यालय श्रवणागारे मिहिर विदिन आराधना करनी विराम विकास न අපි කෙටි විරාමයක් අරගෙන ප්‍රවෘත්තිවලට යන්න කලින් නැවතත් අපි හම් වෙන්න සූදානම් තියෙනවා අද තව ටිකක් අපිට වෙලාව තියෙනවා මේ මිහිර ගීත සමගින් කතා බහ කරන්න හොඳයි අපි ගෝල්ඩන් හිට්ස් රන් වන් ස්වරයන් එක රන් වන් හදවත් ටිකක් එක්ක අපේ කලා ක්ෂේත්‍රයේ ඉන්න සංගීත ක්ෂේත්‍රයේ ඉන්න ආදරණීය පිරිසක් හමු වෙන සූදානම් ඉන්නේ ජූනි 10 වෙනිදා සූර්යයි දැන් කොහොමද මේ දවස්වල ප්‍රතිචාර ප්‍රසංගය පිළිබඳව අපිට ප්‍රවෘත්ති විකාශයට යන්න තියෙන හින්දා ඔව් ඔව් දැන් අපිට මේ ප්‍රතිචාර පිළිබඳ කතා කිරීමේදී මම ගණන් කරලා තියෙන විදිහට දර්ශන වාර 510ක් 11ක් මේ අවුරුදු හතර පහට මේ ප්‍රසංගය ජනගත වෙලා තියෙනවා. ඒකට ප්‍රථම වතාවට තමයි ලංකාවේ අතිවිශිෂ්ට මාධ්‍යයක් එක්ක ස්වාධීන රූපවාහිනියත් එක්ක මේක අත්වල නැදගන්නේ. අපේ මේ වැඩේ කරන්නේ ස්වාධීන රූපවාහිනී සුබසාධක සංගමය. ඒකට නිරෝෂ ඇතුළු අපේ තරුණ කණ්ඩායමක්ම ඉන්නවා. මේක පිටිපස්සේ පෙරවැයක් දරනවා. දැන් මේ මොහොතෙත් ඒ කණ්ඩායම හොරන. පෝස්ටර් අලවනවා කටවුට්ස් ගහනවා එතකොට දැනුවත් කිරීම කටයුතු කරනවා ඒක මම හිතනවා මේ
සේවය දෙන්නේ ITN එක නුනාට එතනින් එහාට ගිහිල්ලා සේවය ලබා දෙන සේවකයන් සඳහා සුබ සාධනයක් වෙනුවෙන් අපේ වුන්ගේ පිණි සිටීම. එහෙම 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 කරන කොල්ල හැමතැනම නැහැ. ඉතින් මම හිතනවා මේ මේක විශේෂ අවස්ථාවක් ධනුෂ්ක මොකද මේ හැම කලාකරුවෙක්ම මේ ගීත ගායනා කරනවා රාජ්‍ය සංගීත කණ්ඩායම සංගීතය සපයනවා. මේ සම්පූර්ණ ආදායම එකතු වෙන්නේ ස්වාධින් රූපහානි සුබ සාධක සංගමයට. ඒක එහි පළ ප්‍රයෝජනය මේ රූප රාමුවෙන් ඔබට යහපත් දේ පෙන්වන්නට කැප වෙන මෙතන ඉන්නවා 900 ගණක් දහසක් විතර පිරිසක් ඒ සියලු දෙනාට අනිවාර්යයෙන් අනිවාර්යයෙන් අපි මේ ප්‍රවෘත්ති විකාශයටත් ගිහිල්ලා තව පැය භාගයක් අපිට අද දීලා තියෙනවා අපි වෙනදාට මේ වගේ වැඩසටහනක එහෙම අපිට කාලය හම්බෙන්නේ නැහැ හැබැයි අද විශේෂම වැඩසටහනක් හින්දා අපිට තව පැය භාගයක කාලයක් ලබා දීලා තිනවා අපි ප්‍රවෘත්ති විකාශයටත් ගිහිල්ලා නැවතත් මේ සුන්දර හරවත් රසබර කතා බහට අපි එකතු වෙනවා रोहन सिर्दन महात्म स्वादी रूप मे वगे शो करण ऐतिह कोई वगे कथा करे काल तिबू म्यूसि वीडियो के लिए अंडवा मे बाहि पटिगत किरलाप काले मुलम කාලේ අවදිය හැටියට අපිට හඳුන්වන්නට පුළුවන් අතිශය සුන්දරයි ඒ කාලේ. ඉතින් අතන මේ දැන් අද අපේ වැඩසටහනේ නිෂ්පාදිකාවින් චලනි. ඒතර චලනිත් එක්ක සහාය නිෂ්පාදිකාව ඉන්න අපේ ඩෙනිෂා. ඩෙනිෂා කියනවා කැම්පස් වල සුරයයි. දැන් අර රැක් කරාට පස්සේ කටිවර බොරුවට බන්දනවා කියලා කියන්නේ. එහෙම වුණාම යුවලක්. ඒතර අර අෂ්ටකේ හැටියට කියන්නේ ඔන්න ඔය ගීතේලු. ඕකර කියන විවිධ විවිධ ගීතය දැරත් නේ වයිසලා මාපු ගීතේ කියන්නුනේ ඒක තමයි මේ කියනෝනේ අනිවාර්යයෙන්ම අන්න එහෙනම් ඒක මට මෙතනදිත් මට ශීපත් කරන්න ඕනේ මේ ගීතය කියන්නේ අනනේ මේවා මේ අපේ මේ ඒ කාලේ තාරුන්නේ ලේ මස් නහර වලට කිඳා බෑපු ගීත ඊට පස්සේ මම කල්පනා කරනවා දැන් මේ කාලේ තරුණයන්ට මේක කිඳා බෑලා නැද්ද කියලා දැන් පහුගිය දවස්වල තියෙන අපේ කියලා විතරක් නෙමෙයි තියෙන සියලුම රියැලිටි ගැන වැඩසටහන් ටික ගන්නු අනේ වැඩසටහන් ටික උක්කුගේම ඇහෙන්නේ මේ සින්දු ටිකනේ අඩුම තරමින් මේ 10 දෙනාගෙන් 8 දෙනෙක්ගේ සින්දුවත් ඒක ඇතුලේ තියෙනවා ඔව් එතකොට නොදොඩා මුවින් කියන ගීතයත් එහෙම ගීතයක් ඔව් ඉතින් ඇත්තටම සුරේමල්ලි අපේ සුරේමල්ලි හැම වැඩසටහනකම මගෙන් ඉල්ලා සිටිනවා
ඒක ඔබට ඇතිනේ සුවිශේෂී තත්ත්වය අතර මටත් ඒක කොහේ ගියත් මම ඒ ගීතය අමතක කරන්න මට බෑ ඒක තමයි වාගේ පළවෙනි ගීතය පළවෙනි ගීතය අපි ඒක පොඩ්ඩක් විතර මතක් සීමා කරමු මේ පළමු ගීතය ඒ වගේ ගායනා කරද්දී මේ තරම්ම සුරේයාගේ මේක හිතට දැනිච්ච හැටි මොකද්ද කියන එක නම් මම දන්නේ නෑ ඉතින් එදාට කියන ඒක නම් එදාට හම්බුනේ එදාට දැන් කිව්වට ඔව් F chord එක චුට්ටක් දෙන්නකෝ නොදොඩාපුවින් අමුවේ දෙනෙතින් මඟ හැර යන්නේ ඒ මේ ලෙසින් ඔබ මුදු දෙතොලින් සනසා දෙසවන් මා ළඟ ඉන්න සෙවණක් ලෙසින් සිතුවිල්ලෙන් පවා හැම උදේ හවා ඔබ හමුවේද ගත ගින්නෙවේ මග තොට විසේ තුටුවද කෙසේ යන්නේද හිතකින් නොවේ මේක පලියාලි රත්න තමයි රචනා කළේ අජිත් ජයවිර සංගීත සැපු ගීතයක් ඔය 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 කතාවම තමයි කියන්නේ ගුණදාස ගපුගේ නන්නා දුනල ලෙසින් මගදොට යලි දු හමු වෙලා කියලා කියන්නේ දුක හඳුන රැයි කියන්නේ ඒ කල්පනා කරන්නේ මේ හැබෑම සිදුවීම अभी मे तवत्म मतकया पोडक अतीत मतकया अवधि करगन्नपस्था वर्गना सतुट स्वामी अतीत अभी मे सीपत्कर कथा ओ नैम इकमुतुवीम कदि हमुवीम कदि पोड़ी मेसकैलिबुनकवे ओय सिंधु तम पटांगण तेनमती अनिवार्य दुरेगोलो मे शोके हरी लसन वेडकर इन्नो किल मट आरंचम मे अपे හෙලෙයින් අපේ ආදරණීය විරහවේ ආදරේ ගායකයෝ තමයි මිල්ටන් මල්වරච්චි වගේ කියන්නේ. දැන් හැබැයි දැන් ඒ පරපුරේ ඉන්න අනිත් පුරුක් ටික ලංකාවේ ඉතින් නැහැ. උන් විදේශගත වෙලා ඉන්නේ. ඔව් කොම පුතු රට. පුතු ටික රට. දැන් හැබැයි ඒ මතකයන් අපිට ඒ කාලේ යාළු මිතුරු ඇසුරු තිබුණු මතකයන් මේ ප්‍රසංගයේදී ආවිත කරන්න අවස්ථාවක් තියෙනවා. දැන් මේ මේ ලලිත් කියන්නේ මිල්ටන් මල්වරච්චි ආభాෂය ගත්ත විශේෂ චරිතය. ලලිත වහම කියන්නකෝ මිල්ටන් සහ ඔය අතර තිබ්බ සම්බන්ධය මොකද්ද කියන්නේ? मेहमति मम सूर्य मटार गीते नति काले कसटा नति काले मम मिलते मल्लाशी मे दंत गायन शिल्प गीत मम गायना करा मुकद मे क्षेत्र इन मुनहारी की अंडिपै सीएट एतपा गाय गाय का हेम के कागरिया मगोद इन विधिया अंदुला दिन विधि इधे मम गायन काले मिलते मल्ल अतिशय जनप्रिय गायन शिल्पी एम जनप्रिय इन काले मम याग गीत मम गायन कला मुगद मट इन क्रमया नति हिंदा हरिदे तिम बेनुआ बेनुला तीन मैं बेनुआ मगन शेपे जनप्रिय कवदावत शिल्पी गीत तवकिन कवदावत गायन करो लोके मन दंगे लोके दी मोहम्मद रफी की दवंत गायक युमा की गीत गायन कर सोनू निगम के गायन शिल्पी सोनू निगम जनप्रिय शिल्पी जनप्रिय शिल्पी एट कुछर गीत गायन कर बेरियनाट मे प्रसंग ललित तीन मिट मलवाशेष गायन कर भंडार ओबई ममई मै वो सिहिन लोभ मम की आई ए अतरे गेल एक मदीने क याली हम वन्नई ओबई ममई मै वो सिहिन लोभ मम की आई दे अतरे गेल मदीने क याली हम वन सुंदर आई
ආදරණීයයි ඒ මතකයන් අවදි කරගන්නත් මේ Golden Hits ප්‍රසංගය ඇතුලේ විවිධ ඔබට දැන් තේරෙනවා ඇති මෙය කොයිතරම් ඔබේ මතකයන් ඇතුළට රැගෙන යන සුන්දර මතකයක් බවට පත් වේවිද කියලා මම කැමති ඊළඟ ගීතය අපි දයාරත්න පෙර මහත්මයාට ආරාධනා කරන්නේ සුරේයයම ලස්සන ඔයාගේ අදහසින් ගීතයට හොඳ ආරම්භයක් ප්‍රවේශයක් ලබා දෙනවා නේද හරි අමාරු වැඩනේ වැඩනේ වා දිගුණිත් අසරැල්ලි ඔව් विशेषित गीत मुकदरित චරිතය අපිට දැනෙන විදිහ තියෙනවා දැන් පිරිමි අපි හුඟක් වෙලාවට අපිට දකින්න ඇහැ ගැටෙන දේවල් ගැන අපි කියනවා ඒවා තව කෙනෙකුට කියනවා තේ බොනකට කියනවා යාළුවට සාමාන්‍ය මචං මම දැක්කම එහෙම චරිතයක් මෙහෙමයි මෙහෙමයි කියලා හැබැයි ගැහණු කවදාක්වත් ඒ ගැන කතා කරන්නේ නැහැ දැන් මේ ගීතය ඇතුලේ තියෙනවා මේ තමන්ගේ net ගැටුණු ප්‍රේමය පිළිබඳ අපි කියන්නේ ස්වභාවයුක්තිය තාත්තික බව ඇත්ත ඒ ඇත්තත් එක්ක තමයි මුළු රටේම ජනතාව මේ සින්දුත් එක්ක වැළඳගත්තේ. ඉතින් දයයි ඔය ගීත ගායනා කරනකොට ඒ ඇත්ත ඇති සැටියෙම අපේ හදවතට දැනෙනවා. ඇත්ත ඇති සැටියෙම දැනෙනවා. ඔව් මේකේ අවංකවම ගායනා කරනවා. මේකේ විශේෂත්වයක්ත් තියෙනවා මේ අපේ සුර මල්ලි. මොකද කුසුමක්ක මේකේ අපි හැම ගීතයකම අපි කියන්නේ අර පළවෙනි කොටසනේ නැවත නැවත අපි තුන් වතාවම කියවෙන්නේ. මේකේ එකකටයක් වෙනස්. උදේ හමු වීම, දවල් අමනාප වීම හැඳෑ වෙන්වීම හැබැයි වෙන් වුණත් මේකේ ඇය ගහ කොළ වැල ඉරහඳ තාරකා මම්මා වත් මේ සාහිත්‍යය එකතු කරගෙන තියෙනවා මේක විරහ ගීතයක් හැබැයි මේ විරහ ගීතේ ඇය නිතර කිව්ව එකක් තමයි මේ පෙම්වතා වෛර කරන්නේ නැහැ හැබැයි එතනදී වෛර කරන්නේ නැහැ මං කවදාවත් සැනසෙනු ඔහු සෙවණි ඒ කියන්නේ ආශිර්වාදයක් කරනවා දැන් අපේ තියෙන එහෙම නෙමෙයිනේ උගක් වෙනස්නේ අන්න ඒක නිසා මේක හැම පැත්තකින්ම අනිත්‍ය දක්වන හැම පැත්තකින්ම පිරිච්ච විරහ ගීතයක් කියලා මම කියනින් ද නෙමෙයි ඒක තමයි විචාරය ජීවිතය ඇතුලේ හුඟක් විරහ ගීත තියෙනවා ප්‍රේම ගීත වගේ ඇත්ත ඒක තමයි ඇත්තම ප්‍රේමය ඔව් සත්‍ය අපිට නැති චරිතයක් වෙනුවෙන් අපි හඳා වැටීම හෝ යලි එක ඊ කියලා බලාපොරොත්තු වෙන කියන දේවල් ප්‍රේම ගීත කියන්නේ එහෙමයි මේකත් එහෙම එකක් ඒක තමයි අපි मेने तू नवता महीत अमता हिरुने गुण उदय दी आदर मट की सुसुमी नितु बोध वेदी
අතීතය මතක් කරනවා තරම් සුන්දරත්වයක් ජීවිතේ ඇත්තම නෑ. අපි මෙහෙමනේ කලේ මෙන්න මේවා ඒ කාලේ කියලා ඇත්තම කිව්වනම් එහම අපි මේ ස්වාධීන රූපහයනේත් අපේ මේ මේ මියුසික් වීඩියෝ ඒ කාලේ හදපු හැටි රූප රචනා මේවා නිර්මාණය කරපු හැටි අම්මෝ සෑහෙන කතන්දර කියන්න පුළුවන් වේවි. කතා ගොඩක් තියෙවි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒකම අපි මතක් කරන්න ඕනේ ඔබට. අපි හොරණ කියන්නේ බොහොම සුන්දර කලාවට හිතැති ආදරණීය පිරිසක් ඉන්නේ කලාකරුවන් රසක් බිහිවෙච්ච ප්‍රදේශයක් හැටියට අපිට හොරණ හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් හොරණ ශ්‍රීපාලිය වැඩක් තියෙනවා කිව්වහම ඉතින් අනිවාර්යෙන් ප්‍රදේශයේ ඉන්න හිතවතුන් හැමදෙනාම එකතු වෙනවා. රුපියල් 500 ඉඳන්ම ටිකට්පත් ගන්න පුළුවන්. අන්න එකයි කිව්වේ. මේ කාලේ 500 ටිකට් එකක් ගන්නවා කියන්නේ හිතන්න බැරි දෙයක්. කොළඹ 500 ඉඳන්ම ටිකට්පත් තියෙනවා. ඔබට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් ගීතයකුත් අහලම තවත් ෂෝ එක පිළිබඳ දැනුවත් කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්න අපි අපි ලලිතයට ආරාධනා කරමු මේ ගීතයට. සඳ තාරකානිවා හද වේදනා දවා දුර මාවතේ එදා ඔබගේ කතා අසා මට චෝදනා කළා රතු රෝස මල් පවා මට චෝදනා කළා රතු රෝස මල් පවා සඳ තාරකානිවා හද වේදනා දවා දුර මාවතේ එදා ඔබගේ කතා අසා මට චෝදනා කළා රතු රෝස මල් පවා මට චෝදනා කළා රතු රෝස මල් පවා සුදු සද පානේ පිය මැන ආවේ මහා දැදෙවිලි සුදු සද පානේ පිය මැන ආවේ මහා දැදෙවිලි අද ඒ දැතේ කවුද පැටලි මාගේ ලෝකේ බිදී මාගේ ලෝකේ බිදී සඳ තාරකානිවා හද වේදනා දවා දුර මාවතේ එදා ඔබගේ කතාසා මට චෝදනා කළා රතු රෝස මල් පවා මට චෝදනා කළා සමල් පවා පොත වැසි පාරේ මිනිමල් පාවේ නෑ ඒ
දැසට නොපෙනෙ කොහේ දැසේ සිනා කොහේ දැසේ සිනා සඳ තරහනෙවා හද වේදනා දවා දුර මාවතේ එදා ඔබගේ කතා අසා මට චෝදනා කළා රතුරු සමල් පම මට චෝදනා කළා රතුරු සමල් පම සඳ තරහනෙවා හද වේදනා දවා දුර මාවතේ එදා ඔබගේ කතා අසා මට චෝදනා කළා රතුරු සමල් පම මට චෝදනා කළා රතුරු සමල් පම මට චෝදනා කළා රතුරු සමල් පම ආදරයේ සුන්දර මතකයන් නැවත නැවතත් අවදි කර ගන්නට ඒ කාලේ රහක් දැනුණු ගීත රහක් දුන්නු ආදරණීය කලාකරුවන් සමගින් අපි Golden Hits Live in Concert ප්‍රසංගයේ පවත්වන්නට සියලු කටයුතු සූදානම් අපිට කාල වේලාවත් අවසන් වෙලා තියෙන කාලේ බලන්න මේ ජීවිතෙත් ඒ වගේ ඉක්මනින් ගලාගෙන යනවා ඒකින්ද මේ අවස්ථාව මග හරින්න එපා කියලා මම ඔබට ආරාධනා කරනවා අපේ කලාකරුවන් දෙපළටම මේ ස්තුතිවන්ත වෙනවා අපිත් එක්කතු වුණාට ඒකම මේ විශේෂයෙන් මතක් කරන උනේ සූර්යයි අපි ආදරණ හිතවතුන්ට ආරාධනා කරමු ඔබ කලින් කිව්වා වගේම හොරණ කියන්නේ ආදරණීය කලාකරුවන් බිහිවෙච්ච ප්‍රදේශයක් සුන්දර ආදරණීය හිත් තියෙන පිරිසක් ඉන්න ප්‍රදේශයක් අපි ආරාධනා කරමු හැමෝටම ප්‍රසංගය කොයි වගේ වේවිද එදාට එන්න කියන සුන්දර ආරාධන ඇත්තටම මේ මට දැන් ඔය බන්දුළු විජේවීර යනකොට මතක් වුණේ මාමා එහෙනේ ආහ රෝහණ බද්දගේ බද්දගේ මාත්‍යරත් උතෙන්ද ෂෝ එක බලන්න එන්න කියලා තිබ්බා ආදරයෙන් විදින් අපි ඔබට ආරාධනා කරනවා Golden Hits Live in Concert බලන්න එන ජූනි 10 වෙනිදා හවස 6ට කියලා. ඉතින් අපේ ආදරණීය කලාකරුවන් දෙපළ අපේ දාරත්න පෙරේරා ලලිත් පොන්නපිරුම් මහතාටත් අපේ සුරේයාටත් ස්තුතියි අද මේ කතා බහට එකතු වුණාට. ඉතින් අපේ සංගීත කණ්ඩායම අද 4 දෙනෙක් විතරයි මෙතන ඉන්නේ. මේ අය මේ 4 දෙනා අද මෙහෙම වැඩ පෙන්වුවට එදාට අපේ තව 12ක් ඉන්නවා. අනිවාර්යයෙන්. කාසියයි. රාජ්‍ය සංගීත කණ්ඩායම බොහොම මිහිරට වයන්නට සූදානමින් ඉන්නවා. අපි ප්‍රියන්ත ඇතුළු හැම දෙනාටම ස්තුතියි අද අපිත් එකතුනාට අපි නං අවසානයේත් ගීතයක් තෝරාගෙන තිනවා දයාරත්න පෙර මහත්මයා ගීතෙන් අපි සමුගෙන යනවා ඔබට ආරාධනා කරනවා සෝනිය රූපවාහිනිය සමගින් වෙදිලා ඉන්න
මගේ මිතුරුටු නිල අරු යුග ඇඟුම් දුන් වග ඔබ දනි Yeah.